සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා හැම කෙනෙක්ම වෙනදා වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම කතා කරන්න යන්නේ canva කියන වෙබ්සයිට් එක ගැන. හිතන්න Photoshop, Illustrator වගේ software එකකින් වැඩ කරන්න දන්නේ නැති කෙනෙකුට මොකක් හරි design වැඩක් කරගන්න ඕන කියලා. canva කියන්නේ අන්න ඒ අයට ඕන කරන design එක ලේසියෙන්ම customize කරලා design කරගන්න පුළුවන් software ගන්න මේ platform එක. ඒ වගේම තමයි අපිට තියෙන ඕනම device එක use කරලා canva platform එකට log වෙලා ඒ හරහා අපිට ඕන කරන design එක ලේසියෙන්ම කරගැනීමේ අවස්ථාව තියෙනවා. canva කියන්නේ Australian graphic designing platform එක. social media graphic presentation වගේ එකීම කියනකේ හැමදේම මේක free design කරගැනීමේ අවස්ථාව දීලා තියෙනවා. PC එකෙන් වගේම ඕගොල්ලන්ගේ mobile එක හරහා අපිට ඕන කරන design එක canva කියන platform එක හරහා අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේක mainly අපිට version දෙකකින් බලා ගන්න පුළුවන් වෙනවා. එකක් normal free trial version එක විදිහටත් අනික canva pro කියන version එක විදිහටත්. canva pro කියන version එක අපිට ගෙවලා තමයි අපිට මේ canva pro කියන version එක බලා ගන්න පුළුවන් වෙන්නේ. canva free version එකේදී ඒගොල්ලෝ use කරන්න දෙන්නේ නැති හුඟක් templates අපිට මේ pro version එක හරහා ලබා ගැනීමේ අවස්ථාව දීලා තියෙනවා. මෙතනදී ඔයා ප්‍රධාන වශයෙන් යන්න ඕනේ ෆෝන් එකෙන් හරි ඔයාගේ PC එකෙන් හරි මොකක් හරි ඔයාගේ මේ device එකෙන් ඕගොල්ලෝ මොකක් හරි browser එකක් කරා ඕගොල්ලෝ යන්න ඕනේ Google එකට. Google එකට ගිහින් ඕගොල්ලෝ මෙතන search එකක් දාගන්න ඕනේ canva කියලා. මම මෙතන search එකක් දාගෙන ඉන්නවා. මම මේක කරාම යනවා. canva කියලා search එකක් දාගත්ත පස්සේ මෙන්න මේ වගේ එනවා search result ගොඩක්. මෙතනදී උඩම තියෙන මෙයාලයි canva.com එකට අපි යනවා. .com එකට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මෙතනදී මම මේකට ලොගින් වෙලා ඉන්නේ. ඕගොල්ලන්ගේ මේල් පාස්වර්ඩ් දීලා නැත්නම් Facebook එක කරා ඕගොල්ලන්ට මේකට ලොගින් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේ වෙලාවේ ලොග් වෙලා ඉන්නේ. තියෙන හෝම් පේජ් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ මම කරපු ඩිසයින් කීපයක් අපිට මෙතන මේ පල්ලෙහාට ගත්තාම බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා docs තියෙනවා, whiteboard තියෙනවා. whiteboard presentation මොකක් හරි presentation එකක් කරනවා නම් අපිට මේ හරහා මේක ක්ලික් කරලා මේක ඇතුලෙන් අපිට මේක කස්ටමයිස් කරලා වෙනස් කරගෙන අපේ presentation එක අපිට මෙතනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි social media වලට ගියොත් මෙතන තියෙනවා quick create collection කියලා. එතනින් අපිට මේ Instagram post තියෙනවා, Facebook post ඒ විදිහේ එකීමේ කියනකී හැමදේම මේක හරහා අපිට හදා ගන්න පුළුවන්. මේ පැත්තෙන් අපිට මෙතන templates බලා ගන්න පුළුවන්. templates වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මම මේක scroll කරගන්නවා. මෙන්න මෙතන templates ගොඩාක් තියෙනවා. මෙතන popular topics යටතේ මෙතන template ටිකක් තියෙනවා. inspired by your last design. මෙන්න මේ විදිහට තවත් template ටිකක් තියෙනවා. එන්න මේ විදිහට අපි බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතන business තියෙනවා, social media, video, marketing, custom prints, card and invitation, education වගේ ගොඩක් ಜಾති වලින් මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මේ social media වලට ගියොත් social media ඇතුලේ අපි මෙතන දීලා තිනවා Instagram post දීලා තිනවා, Instagram stories, Instagram reel, Facebook post, Facebook covers, Facebook ad වගේ හැමදේම මෙතන තියෙනවා. template 1000 ගණන් මෙතන මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මේකදී අපිට මාරම ලේසියෙන් අපිට ඕන කරන ඩිසයින් එක හදා ගන්න පුළුවන් වෙනවා. මම මෙතනදී මේ එක ඩිසයින් එකක් ඇතුළට ගිහින් කොහොමද ඒ ටෙම්ප්ලේට් එකක් ඇතුළට ගිහින් ටෙම්ප්ලේට් එක කොහොමද කස්ටමයිස් කරගන්නේ කියලා ඕගොල්ලන්ට මෙතනදී මම කියලා දෙන්නම්. මම මෙතනින් සර්ච් කරගන්නවා YouTube thumbnail කියලා. thumbnail කියලා සර්ච් එකක් දානවා. thumbnail එක කියලා සර්ච් එකක් දාලා පස්සේ මෙන්න මේ විදිහට අපිට ටෙම්ප්ලේට් ගොඩාක් මෙතනදී බලා ගන්න පුළුවන්කම මේගොල්ලෝ දීලා තියෙනවා. මෙන්න මෙතනදී ඕගොල්ලන්ට මේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන මේ දැන් මේ ටෙම්ප්ලේට් එක උඩට ගියාම මෙතන pro කියලා වටේ. ඒ කියන්නේ මේ ටෙම්ප්ලේට් එක අපිට හදා ගන්න පුළුවන් වෙන මෙතන pro version එක අපි මේගොල්ලන්ට pay කරලා අරගෙන තියනවා නම් විතරයි. මම තව වීඩියෝ එකක් කියනවා. ඒ වීඩියෝ එකේදී මම කතා කරන්න කොහොමද pro version එක සල්ලි නොදී lifetime free download කරගන්න කියලා. මම මේ එකක් ඇතුළට ගියොත් මම මේක ඇතුළට යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට mainly මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන පොඩි මේ ඕනම දෙයක් මෙතනදී කස්ටමයිස් කරගන්න පුළුවන්. මේ විදිහට අපිට එහෙට මෙහෙට ඇදලා කරලා මේ නම් ගම වෙනස් කරලා ඕනම දෙයක් මෙතන තියෙන ෆොටෝ එක උනත් පාව අපිට මේ වෙනස් කරගන්න පුළුවන්. මෙතන delete දුන්නොත් මෙතන delete image තියෙනවා. ඒකට image එක delete වෙනවා. මෙතන delete frame දුන්නොත් frame එක පිළිම delete වෙනවා. මේ විදිහට ඕන එකක් මෙතන delete කරගන්නවා. delete කරගෙන ඔයාලට මෙන්න මෙතනට ඕනම එකක් මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මෙන්න මේක මෙන්න මෙතනින්
ඕනම දෙයක් මෙතන වෙනස් කරගන්න පුළුවන් 49 ඉතින් ඕන දෙයක් වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි කියන්න ඕනේ මෙතනට ඕගලන්ට alignments තව මොනවා හරි add කරගන්න ඕන නම් මෙතන alignments වලට ගිහින් මෙතනදී ඕනම alignments එකක් යටතේ search කරලා මෙතනදී add කරගන්න පුළුවන්. මම මෙතන මේ subscribe button කියන එක මම කලින් search කරාත් මම ඒකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට alignments එක ඕගලන්ට මෙහෙම මෙතනට drag and drop කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒක ඔයගොල්ලන්ට වෙන විදිහේදී mouse එකේ key point එකෙන් මෙන්න මේක මේ විදිහට වෙනස් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. වෙනස් කරලා ඔයගොල්ලන්ට ඕන කරන තැනට ගිහින් මේ විදිහෙන් තියාගන්න පුළුවන් මෙහෙම. මේ විදිහට edit කරගන්න පුළුවන්. ඊට පස්සේ uploads වලට ගියාට පස්සේ මෙතනදී අපිට ඕනම ෆයිල් එකක් මෙතනදී upload කරගන්න පුළුවන්. මම මෙතනින් පෙන්නන්නේ මම upload කරලා තියෙන මගේ වැඩ වලට මම upload කරලා තියෙන files. මෙතෙන් මම upload කරලා තියෙන photos ටික මේ scroll කරලා පස්සේ ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට මෙතන upload file වලට ගිහින් ඔයගොල්ලන්ගේ file එකේ photo එක හරි මොකක් හරි තියෙන තැනට ගිහින් location එකට ඔයගොල්ලන්ගේ location එකට ගිහින් මෙතනදී ඕන කරන ෆොටෝ එක මෙතන select කරලා open දීලා මෙතනට add කරගන්න පුළුවන්. සාමාන්‍ය ෆොටෝ එකක් මේ upload වෙන විදිහට මෙතන upload වෙනවා. upload වුණාට පස්සේ මෙන්න මේ විදිහට අර විදිහට මෙතනට drag and drop කරගන්න මෙහෙම ලේසියෙන් පුළුවන්. ඊට පස්සේ text වලට ගියාට පස්සේ මෙතනදී ඔයගොල්ලන්ට ඕන කරන මෙතන තව මේට අමතරව තවත් මෙතන text ඔයගොල්ලන්ට add වෙන්න ඕන නම් ඒව මෙතනින් add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම පල්ලෙහාට ආවට පස්සේ මෙතනින් දීලා තියෙනවා පොඩි ඊට එහා ගිහින් ඔයාලට ඕන නම් මෙතනදී ඕන කරන මේ front එකක් යටතේ මේගොල්ලෝ හදලා තියෙන එකක්ම ඔයගොල්ලන්ට change කරගන්න ඕන නම් මේ විදිහ එකක් තෝරගෙන ඒකත් ඔයගොල්ලන්ට මෙතනටම පාවිච්චි කරන්න පුළුවන් එකම තියෙනවා. ඊට පස්සේ project වලට ගියාට පස්සේ තවදුරටත් මේ අපි කලින් කරපු projects අනම්මනම් මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙතන backgrounds වලට ගියොත් ඔයගොල්ලන්ගේ මෙතන තියෙන මෙන්න මේ background එක ඔයගොල්ලන්ට මෙතන change කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට change කරගත්තාම මෙන්න මේ විදිහට change වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේ පල්ලෙහා තියෙන background එක. මේ ඕනම් background එක මෙතනදී මෙන්න මේ විදිහට මේගොල්ලෝ දීලා තියෙන background උනත් අපිට දාලා change කරගන්න පුළුවන් අපේ design එකට ඕන කරන විදිහට. ඒකට අමතරව අපි background එක තනි color එකක් යටතේ change වෙනවා නම් මෙන්න මෙතන තියෙනවා documents colors කියලා. මෙන්න මේ color මේ panel එකකින් අපිට ඕන කරන color එක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට මෙතන අපිට ඕන color එක මෙතනදී select කරලා මේ විදිහට හදාගන්නත් පුළුවන්කම මේගොල්ලෝ දීලා තියෙනවා. එන්නේ මේ විදිහට ඕගලන්ට customize කරලා හදාගත්ත design එක මෙන්න මෙතන share යටතේ share වලට ගිහින් මෙන්න මෙතන download කියන දේ ක්ලික් කරලා png file එකක්ද ඔයාලට ඕන කරන file format එක යටතේ මේක සාමාන්‍ය ෆොටෝ එකක් වගේ නම් png වගේ තමයි අපි පාවිච්චි කරන්නේ. png යටතේ ඔයගොල්ලෝ වීඩියෝ එකක් කරනවා නම් මෙතන mp4 වීඩියෝ මේක ඔටෝමැටික්ම කොහොමත් මෙතනට mp4 වීඩියෝ වලට මේක change වෙනවා. png යටතේ මෙන්න මේ ෆයිල් එක ඔයගොල්ලෝ මෙතනින් download කරලා ඕගොල්ලන්ගේ PC එකට ලේසියෙන්ම download කරගන්න පුළුවන්. වෙනම මේ designing platform එක කරයි කියලා අපිට මේක quality එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මම මේක open කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. open කරගත්තට පස්සේ මේ ඕගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන මේක කිසිම quality ප්‍රශ්නයක් වෙලා නැහැ. හොඳම quality අපිට මේ design එක කරගන්න පුළුවන්. එන්නේ මේ විදිහේ designing platform එකක් තමයි canva කියලා කියන්නේ. ඔයාලට පුළුවන් මේකෙදි ඕනම කරන අසීමිත ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා, අසීමිත ඩිසයිනින් ගොඩක් තියෙනවා. ඔයාලන්ට ඕනම කරන ඩිසයින් එකක් මේකෙදි සර්ච් කරලා හරි මෙතනින් මේ විදිහට මම කලින් කරා වගේ මෙතනින් හරි ඕනම විදිහට මේක සර්ච් කරලා හරි ඔයගොල්ලන්ට පුළුවන් ඕනම කරන ඕනම විදිහකට මේකේ ඩිසයිනින් කරගන්න. ඒ වගේම තමයි මේක කොයිම වෙලාවකවත් Photoshop, Illustrator වගේ ඇඩ්වාන්ස් software එකකට සමාන කරන්න බෑ කිසිම වෙලාවක. මම ඊළඟ වීඩියෝෙන් කතා කරන්න කොහොමද මේ canva මේ free trial version එක කොහොමද pro version එක බවට ලේසියෙන් කරගන්නේ සල්ලි නොදී. ඒ කියන්නේ කිසිම ගෙවීමකින් තොරව කොහොමද pro version එක කරගන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම්. lifetime අපිට pro version එක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් විදිහට කරගන්නේ කොහොමද කියන එක මම ඊළඟම වීඩියෝෙන් කතා කරන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. මාව තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් මේ දෙම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව subscribe කරලා
මගේ හැම වීඩියෝ එකකම දිගටම ටච් එකේ ඉන්න. ඒ වගේම තමයි කියන්න ඕනේ මම සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල ඉන්නවා. ඒ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වලට අදාළ ලින්ක්ස් ටික මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වර්ගයෙන් ඕගලන්ට පුළුවන් ෆලෝ කරලා මගේ සෝෂල් මීඩියා එක ජොයින් වෙන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. ජය වේවා.